ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ කොහොමද AliExpress.com එකෙන් ඒගොල්ලන්ගේ තියෙන ගොඩක් items රුපියල් 2ක් විතරක් ගෙවලා ගෙදරට ගෙන්න ගන්න කියලා. ඉතින් මෙතෙන්දී ඔයාලට free shipping හම්බ වෙනවා. ඒ වගේම item එකේ price එකෙන් 99%කටත් වඩා discount හම්බෙලා ඔයාලට ගෙවන්න තියෙන්නේ රුපියල් 2ක් විතරයි. ඔයාගේ ගෙදරටම මේ item එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් අද මගේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ gvgmall.com කියන වෙබ්සයිට් එකෙන්. ඉතින් gvgmall.com කියලා කියන්නේ අපිට අතිශයින්ම වැදගත් වෙන Windows ඒ වගේම Office software වගේම games වලට original keys purchase කරනවා නම් ඒවා බොහොම මිල අඩුවෙන්, ඒ කියන්නේ මාකට් එකේ යන price එකට වඩා 10 ගුණයක් විතර මිල අඩුවෙන් purchase කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් Windows key වගේ දේවල් ගොඩක් මිල අඩුවට ගන්න පුළුවන්. ඒ වගේම DW20 කියන ස්පෙෂල් ඩිස්කවුන්ට් කෝඩ් එක පාවිච්චි කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා 120ක ඩිස්කවුන්ට් එකක් ගන්නත් මේ සයිට් එකේ තියෙන මිලෙනුත්. ඒ කියන්නේ මේක $19 වගේ තියෙනවා. ඊටත් වඩා මිල අඩුවෙන් 120ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් Windows 10 වගේ key එකක් purchase කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා දැන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන Windows 10 version එක ඇක්ටිව් කරගන්න. එහෙම නැත්නම් අලුතෙන් වෙන Windows 11 install කරලා ඒක ඇක්ටිව් කරගන්න. ඉතින් ඔයාලා ඔන්ලයින් shopping කරලා තියෙනවා නම් මීට කලින් ඔන්ලයින් shopping හරහා භාණ්ඩ ගෙන්නලා තියෙනවා නම් ඔයාලා දන්නවා කොරෝනා වසංගතයත් එක්ක ලෝකෙම ඔන්ලයින් shipping හරියට වැඩ කරන්නේ නැති වුණා. ඉතින් ඒකට හේතුව වෙන්න ඇත්තේ shipping services වැඩ කරන්නේ නැහැ, රටවල් වහලා දැම්මා, ඊට පස්සේ සංචරණ සීමා වැටුණා වගේ ගොඩක් හේතු සාධක හින්දා මිනිස්සු ලෙඩ වෙලා ලෝකෙම ඔපරේට් වෙන්නේ නැති තත්ත්වයක් ආපු හින්දා ඔන්ලයින් shopping වලටත් මේක සන්තෑසිය සිද්ධ වුණා. ඉතින් එතෙන්දී ඔයාලා notice කරපු කාරණයක් වෙන්න ඕනි. AliExpress එකේ ගොඩක් අඩුවට තිබිච්ච භාණ්ඩවල උනත් shipping prices සෑහෙන්න ඉහළ ගියා. ඒ කියන්නේ $2-3ට ගන්න පුළුවන් item එකක් ශ්‍රී ලංකාවට ගෙන්න ගන්න shipping වලට විතරක් ඔයාලට ගෙවන්න සිද්ධ වුණා $50-60ක් වගේ. මොකද AliExpress එකේ තිබිච්ච හැම item එකකම වගේ shipping prices සෑහෙන්න වැඩි වෙලා තිබ්බා. අර සාමාන්‍ය shipping services AliExpress ලගේ free shipping service එකයි ඊට පස්සේ China Hong Kong mail service වගේ දේවල් හරියට ඔපරේට් වෙන්නේ නැති හින්දා ගොඩක් වෙලාවට FedEx වගේ premium services වලට පොඩි item එකක් වුණත් ship කරන්න බාර දෙන හින්දා shipping price එක සෑහෙන්න වැඩි වෙලා තිබ්බා. ඉතින් ලංකාවේ අපිට සමහර වෙලාවට item ගෙන්න ගන්න විදිහක් නැති වෙලා තිබ්බා මෙන්න මේ ප්‍රශ්නේ හින්දා. හැබැයි ඉතින් කොරෝනා වසංගතයත් එක්ක ශ්‍රී ලංකාව වගේම ලෝක ඉතුරු රටවල් යටතත්වයට පත් වෙනවත් එක්කම AliExpress එකෙන් ආයිත් ගේම් එකට එන්ටර් වෙලා තියෙනවා. ඉතින් මේ සීසන් එකත් එක්ක දැන් විශේෂයෙන්ම ක්‍රිස්මස් එක ළඟයි. ඉතින් එතකොට ඒ සීසන් එකත් එක්කම AliExpress එකට මීට කලින් හිටපු නැති කස්ටමර්ස්ලාත් ආකර්ෂණය කරගන්න, ඒ වගේම මීට කලින් හිටපු කස්ටමර්ස්ලාටත් ආයිත් අපි බඩු ගන්න පුළුවන්, අපේ free shipping තියෙනවා, එහෙම නැත්නම් අපේ බඩු අඩුවට තියෙනවා කියන මැසේජ් එක දෙන්නත් එක්ක AliExpress එකෙන් ලොකු ප්‍රොමෝෂන් කැම්පේන් එකක් පටන් අරගෙන තිබ්බා. එයාලගේ 11/11 සේල් එකෙන් පස්සේ ඉතින් ඔයාලා දන්නවා 11/11 සේල් එක කියලා කියන්නේ ලෝකේ ලොකුම ෆෙස්ටිවල් එකනේ shopping වලට තියෙන. ඉතින් ඒකෙන් පස්සේ තාමත් මේ ප්‍රොමෝෂන් කැම්පේන් එක වැඩ කරනවා. ඉතින් මේ ප්‍රොමෝෂන් කැම්පේන් එක හරහා ඔයාලට පුළුවන්කමක් තියෙනවා රුපියල් 2ක් විතරක් ගෙවලා AliExpress ලගේ සමහර item ගෙදරටම ගෙන්න ගන්න free shipping හරහා. ඉතින් සමහර ලාවට $5-6ක් එහෙම නැත්නම් රුපියල් 1000ක් 1500ක් විතර වටින item පවා රුපියල් 2ක් විතරක් ගෙවලා ගෙදරට ගෙන්න ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මේක හැබැයි හම්බ වෙන්නේ අලුතෙන් AliExpress එකේ register වෙන user කෙනෙක්ට විතරයි. ඉතින් මේක ඒගොල්ලෝ විශේෂයෙන්ම නම් කරලා තිනවා new user bonus එක කියලා. ඉතින් අලුතෙන් AliExpress එකේ register වෙන කෙනෙක්ට එක item එකක් විතරක් එක කාඩ් එකකින් එක වතාවක් රුපියල් 2කට ගෙන්න ගන්න පුළුවන් කමක් තියෙනවා. හැම item එකකම නෙමෙයි ඒගොල්ලෝ තෝරගත්ත item විශාල ප්‍රමාණයක් තියෙනවා එක එක කැටගරි වලින්. ඉතින් ඔයාලට pen drive ඊට පස්සේ අද දැන් වීඩියෝ එකේ මම ගෙන්නලා පෙන්නනවා වගේ decoration items එහෙම නැත්නම් sunglasses වගේ දේවල් වගේ විශාල item range එක ගොඩක් දේවල් තියෙනවා රුපියල් 2කට ගෙන්න ගන්න පුළුවන් වෙන. ඉතින් ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා. මම මේකේ screen record එකේදීත් කීප වතාවක් mention කරනවා. ඒක තමයි අලුතෙන් account එකක් හදලා යන අලුත් user කෙනෙක්ට තමයි මේ වැඩේ කරන්න පුළුවන් වෙන්නේ. රුපියල් 2කට ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි ඉතින් ඔයාලට account එකක් තියෙනවා නම් එක වතාවක් විතරක් රුපියල් 2කට item එකක් ගෙන්න ගන්න පුළුවන් හින්දා තවත් account එකක් හදාගත්තට ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ කම්පියුටරෙන්. හැබැයි එහෙමයි කියලා පුළුවන් තරම් account හදලා පුළුවන් තරම් item ගෙන්න ගන්න try කරන්න එපා. මොකද අලුත් user කෙනෙක්ට එයාගේ කාඩ් එකෙන් එක කාඩ් එකකින් එක වතාවක් විතරයි මේ විදිහට item එකක් ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඔයාට එම කාඩ් එකෙන්ම දෙපාරක් item ගෙන්න ගන්න බෑ ගොඩක් වෙලාවට. මොකද කාඩ් එක ඒගොල්ලෝ block කරනවා. එකපාරක් new user bonus එක ගත්තට පස්සේ දෙවෙනි පාර ඒ කාඩ් එකෙන්ම ආයි රුපියල් 2ක් ගෙවලා item එක ගෙන්න ගන්න දෙන්නේ නැහැ කීප වතාවක්. ඉතින් ඒ වගේම අපේ IP address එක ඒගොල්ලන්ට trace කරන්න පුළුවන් සහ එකම network එකකින් යන්නේ වගේ දේවල් ඒගොල්ලන්ට ඒ පැත්තට පෙන්නනවා ඇති. ඉතින් ඒකින්ද පුළුවන් තරම් account හදලා එකම computer එකකින්
එකම ෆෝන් එකකින් පුළුවන් තරම් item ගෙන්න ගන්න try කරන්න එපා. එතකොට සමහර විට ලංකාවේ IP address range එකම select කරලා ලංකාවට මේ bonus එක දෙන්නේ නැහැ කියන තැනට උනත් ඒගොල්ලෝ යන්න ඉඩ කඩක් තියෙනවා. ඉතින් මොකද කලින් එකපාරට shipping price උත් වැඩි වුණා AliExpress එකේ. ශ්‍රී ලංකාවේ ඇතුළට custom එකට එනකන් tracking ඒගොල්ලන්ට පෙන්නනවා. ඊට පස්සේ ආවේ නැහැ කියලා කියනවා. ඉතින් ඒක හින්දා ඒගොල්ලෝ අර මම කලින් කිව්වේ corona හින්දා FedEx වලට මාරු වුණා කියලානේ. ඒ විතරක් නෙමෙයි ලංකාවේ අර custom එකට එනකන් ඇවිල්ලා customer ට හම්බ වෙන්නේ නැති හින්දා ඒගොල්ලෝ සමහර වෙලාවට door step වෙනකන් වැඩ කරන tracking වැඩ කරන services වලට මාරු වුණා. එතෙන්දි shipping price එක වැඩි වෙන්න හේතු වෙන්නේ නැති. ඉතින් ඒකින්ද ලංකාවේ හැමෝටම තියෙන chance එක අහිමි කරන්න එපා. එක account එකක් හදන්න. ඒකෙන් එක පාරක් විතරක් එක item එකක් ගෙන්න ගන්න. ඉතින් එහෙනම් යමු screen record එකට. ඉතින් මේ වැඩේ කරන්න නම් ඔයා AliExpress එකට මේ දවස්වල ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. සමහර වෙලාවට මෙන්න මෙහෙම එකක් වෙන්නනවා. ඒක තමයි welcome newcomers $0.01 hot picks and coupons කියලා. ඒ කියන්නේ අලුතෙන් AliExpress එකත් එක්ක join වෙන අයට එහෙම නැත්නම් අලුතෙන් AliExpress එකේ account එකක් හදන අයට තමයි මෙන්න මේ $0.01ට ඒ කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 2කට විතර මේ එක එක items ගන්න පුළුවන් හැකියාව ඒගොල්ලෝ දීලා තියෙන්නේ free shipping එක. ඉතින් මේ විදිහටම ඔයා අලුතෙන් AliExpress එකට join වෙන කෙනෙක් නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා මොනවා හරි දෙයක් search කළාට පස්සේ උදාහරණයක් විදිහට මම මෙතනින් search කරන්නම් pen drive කියලා. pen drive කියලා search කළාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා ආසන්න වශයෙන් රුපියල් 2කට විතර තියෙනවා new user bonus එකක් එක්ක තියෙන items කීපයක්. ඉතින් මේ විදිහට item එකක් ගන්න නම් දැන් මම මේ වෙද්දි උදාහරණයක් විදිහට item එකක් තෝරගෙන තියෙනවා. හැබැයි මම මේ වෙද්දි AliExpress එකේ දැනටමත් account එකක් තියෙන කෙනෙක්. ඉතින් එතකොට මගේ ඒ account එකෙන් log වුණොත් එහෙම මට මේ bonus එක හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒක හින්දා මට සිද්ධ වෙනවා අලුතෙන් AliExpress එකේ account එකක් හදන්න මේ bonus එක ගන්න නම්. ඉතින් ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනි මේ වීඩියෝ එක කරද්දි දැන් මේ විදිහට newcomers වලට රුපියල් 2ක් දෙනවා කියලා ඉවර වෙලා පුළුවන් තරම් email 50ක් විතර හදාගෙන accounts 50ක් විතර හදාගෙන එකම internet connection එකෙන් රුපියල් 2කට items 50ක් ගෙන්නන්න පුළුවන් කියලා හිතාගෙන මේ වැඩේ කරන්න try කරන්න එපා. ඒක අපරාධ වැඩක් සහ ඔයාගේ IP එක හරහා හෝ එහෙම නැත්නම් එකම internet connection එක හරහා එහෙම නැත්නම් ඔයා ගෙන්නන්න එකම address එකට වගේ දේවල් හින්දා ඔයාගේ account ඔක්කොම ban වෙන්න හෝ මොකක් හරි දෙයක් වෙන්න ඉඩ කඩක් තියෙනවා. ඒකින්ද අනිවාර්යෙන් එක account එකකින් එක item එකක් ඔයාට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේ වෙද්දිත් AliExpress එකේ register වෙච්ච කෙනෙක් නම් අලුතෙන් එක account එකක් හදලා මේ new user bonus එක ගත්තට කමක් නැහැ. account 20ක් විතර හදාගෙන items 20ක් විතර ගෙන්නනවා කියලා හිතන්න එපා. ඉතින් මම මේ වෙද්දිත් දැන් item එකක් තෝරගෙන තියෙන. ඉතින් මෙතෙන්දී ඔයාලට පේනවා ඇති මේකේ variations වලට ගත්තත් ඒ කියන්නේ උදාහරණයක් විදිහට දැන් මෙතෙන්දී මේ LED light එකක් නේ මම තෝරගෙන තියෙන්නේ. අර photos එල්ලන්න පුළුවන් විදිහ පොඩ්ඩක් ලස්සන. ඉතින් එතෙන්දී මෙන්න මෙතන battery pack එකකින් වැඩ කරන එකක් තියෙනවා. එහෙම නැත්නම් USB type එකකින් වැඩ කරන එකක් තියෙනවා. ඒ දෙකෙන් මම කොයික තෝරගත්තත් රුපියල් 2යි. ඒක වෙනස් වෙන්නේ නැති. මම මෙතන USB කියන එක තෝරනවා. ඊට පස්සේ shipping from China කියන එක තමයි ඔයාලට තෝරන්න වෙන්නේ. ඉතින් මෙතන විශේෂයෙන් ඒ වගේම මෙතන colors තියෙනවා අපිට ආයි තෝරගන්න. white ද එහෙම නැත්නම් warm white ද multi color ද red ද blue ද එහෙම කියලා yellow කියන එක මම තෝරගන්න. ඉතින් ඒත් රුපියල් 2යි ඒත් වෙනස් වෙන්නේ නැහැ. ඊට පස්සේ විශේෂම දේ තමයි දැන් මේවා එකින් එකට වෙනස් වෙනවානේ. මීටර 5 එකක් තියෙනවා. මීටර 10 එකක් තියෙනවා. සහ මීටර 2 එකක් තියෙනවා. ඉතින් මේකෙන් කොයික තෝරගත්තත් වෙනස් වෙන්නේ නැහැ. මීටර 10ක මම මෙතනින් තෝරගත්තත් ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතන යටින් තියෙන එකේදී මීටර 10ක රුපියල් 1600 ගාණක් තමයි ඇත්තටම ගත්තොත්. මීටර 5ක රුපියල් 1200 ගාණක්, මීටර 2ක 800 ගාණක්. හැබැයි කොයික ගත්තත් new user කෙනෙක්ින්ද රුපියල් 2කට තමයි ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක හැම වෙලේම මේක මේ විදිහටම සිද්ධ වෙන්නේ නැහැ. දැන් උදාහරණයක් විදිහට මම මෙතනින් pen drive කියන එකට ගිහිල්ලා pen drive කියන section එකේ මම මෙතන click කළා. මේකට ගියාට පස්සේ රුපියල් 2කට ගන්න පුළුවන් තමයි. කලර් එක වෙනස් වුණාට මුකුත් වෙන්නේ නැහැ. හැබැයි 8GB රුපියල් 2යි, 16 රුපියල් 2යි, 32 රුපියල් 2යි. හැබැයි 64 වලට ගියාම ඔන්න ඒත් රුපියල් 400 ගණක් new user කෙනෙක් වුණාම අර 2000 ගානට තියෙන එක ටිකක් අඩු කරලා දෙනවා. ඉතින් මෙතනින් 256GB ගියත් රුපියල් 5000 ගානක් විතර වෙනවලු pen එක සාමාන්‍යයෙන්. හැබැයි රුපියල් 2400ට ගන්න පුළුවන් කමක් තියෙනවා. ආ new user කෙනෙක් ඉඳ. ඉතින් ඒකින්ද මේ අලුතෙන් usersලා මේකට ගෙන්න ගන්න සහ AliExpress එකේ වැටිච්ච business එකට මිනිස්සුන් ආයිත් ගන්න තමයි මේ වැඩේ කරන්නේ. ඉතින් ඒකින්ද මේක අර අසාධාරණ විදිහට කරලා ලංකාවේ IP address එකෙන් මෙන්න මෙච්චර ගෙන්නනවා. ලංකාවේ IP address තියෙන මිනිස්සු account 50ක් විතර දාලා item 50ක් විතර ගෙන්නන්න try කරනවා කියන තැනට ගෙනල්ලා ආයිත් මේක වට ගන්න එපා. ඉතින් එකක් විතර ගෙන්න ගත්තට කමක් නැහැ මේ ක්‍රමය හරහා. ඉතින් රුපියල් 2යි හරි මම ඔක්කොම තෝරගෙන තියෙන්නේ. ඉතින් මට හැබැයි මේක account එකක් තාම නැහැනේ. ඉතින් මම මෙතනින් account වලට ගිහිල්ලා join කියන එක click කරනවා.
ජොයින් කෙනෙක් ක්ලික් කරාට පස්සේ ඔයාට ඔයාගේ තියෙන Google account එකකින් Facebook එකකින් Twitter එකකින් log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් account එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලේ මගේ Google account එකකින් මේකට log වෙනවා. වැඩේ හරි Google account එකෙන් log වෙලා තියෙන account එකට ගියාම පෙන්නනවා මගේ නමත් එක්ක welcome back කියලා new user bonus එක තාමත් available. ඉතින් මම මෙතනින් ආයෙත් තෝරගන්නවා USB එක China වලින් එන්නේ මීටර 10යි. කහ පාටින්. ඉතින් free shipping කියලා මට පෙන්නනවා මොකක් හරි ඒගොල්ලන්ගේ shipping service එකක් කරා. ඉතින් දැන් වැඩේ සම්පූර්ණයෙන් හරි. මම මෙතනින් buy it now කියන එක click කරනවා. ඉතින් buy it now කියන එක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා මේක අලුත් account එකක්. ඉතින් අලුත් account එකක් ඉඳලා ඔයා කලින් add කරපු card හෝ ඔයාගේ address හෝ මොකුත් නැහැ. ඉතින් මම මෙතනින් මගේ shipping address එක ඉස්සෙල්ලාම add කරගන්නවා. හරි address එක add කරලා තියෙන දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පෙන්නනවා රුපියල් 2ක් විතර තමයි වෙන්නේ. හැබැයි ඔයාගේ order එක process වෙන්නේ US dollars වලින් කියලා US dollars 0.01ක් තමයි ඔයාලට ගෙවන්න තියෙන්නේ. ඉතින් ඒ වැඩේ හරි ඊට පස්සේ payment method විදිහට මම මෙතනින් select payment method වලට යනවා. අලුතෙන් card එකක් add කරනවා කියන option එකට යනවා. ඉතින් මේක අලුත් account එකක්. ඔයා මේක දිගටම පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙලා AliExpress එකේ කලින් account එකක් තිබුණ නැත්නම් card එක මේක save කරලා තිබ්බට ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් ඔයා මේක අර new user bonus එක හින්දාම හදපු account එකක් නම් card එක save කරන්න එපා. සහ ආයිත් අවධාරණය කරනවා account 3-4ක් නම් හදන්න යන්න එපා. එක account එකකින් එක item එකක් ගෙන්න ගන්න. එකම IP එකකින් account ගොඩාක් හදන්න ගිහිල්ලා මේ opportunity එකත් ශ්‍රී ලංකාවට අයින් කරලා දාන්න එපා. ඉතින් මම මෙතනින් confirm කියලා card එක දැන් save කරනවා. හරි. ඊට පස්සේ place order කියන එක click කරනවා. right. place order කියන එක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් processing කියලා වැටලා payment successful කියන මෙන්න මේ message එක පෙන්නනවා. ඉතින් payment successful කියලා පෙන්නුවට පස්සේ ඔයාලට ආයිත් වතාවක් AliExpress එකට ගිහලා මොනවා හරි search කරලා බලන්න පුළුවන් කමක් තියෙනවා මේ රුපියල් 2කට තියෙන ඒවා. හැබැයි ඒවා ඔයාලට ඒ වෙලාවේ purchase කරන්න පුළුවන් කමක් නැහැ. රුපියල් 2කට ඔයා මෙතනින් buy it now කියන option එකට ගියාට ඔයාලට මේවා purchase කරන්න දෙන්නේ නැහැ. කියනවා new user bonus එක ඔයාලට එක වතාවයි පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් ඔය විදිහට තමයි AliExpress එකේ new user bonus එක පාවිච්චි කරන්නේ. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලුවා නම් දැන් ඔයාලට idea එකක් ඇති කොහොමද රුපියල් 2ක් ගෙවලා AliExpress එකෙන් item එකක් ගන්න කියලා. ඉතින් මෙතනදී ඉස්සල්ලාම ඔයා හොඳ item එකක් search කරගෙන ඉන්න. ඊට පස්සේ මම කියලා දීපු විදිහට අලුතෙන් ඔයාගේ Google account එකක් පාවිච්චි කරලා හෝ නිකම් sign up වෙලා account එකක් හදලා රුපියල් 2ක් ගෙවලා එක item එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි කියනවා ආයිත් තවතාවක් මේ වීඩියෝ එක බලුවට. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් වටිනවා ඇති. ඉතින් ඒකින්ද ඔයාගේ යාළුවන්ටත් රුපියල් 2ක් ගෙවලා item එකක් ගෙන්න ගන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක පල්ලෙහාන් share කරන්න ඔයාගේ WhatsApp එක හරහා යාළුවෙක්ට යවන්න. ඉතින් ඒ වගේම තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ආපු ගමන් ඔයාලට බලන්න ඕන නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියලා බටන් එක ඒ බටන් එක ක්ලික් කරලා මගේ channel එක subscribe කරන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්.